Hello welcome back to my channel. ඉතින් ඔන්න අද මම ඔයාලට පෙන්නන්න යන්නේ මම ගොඩක් කාලයක් ඉඳන් යූස් කරන අපිට පහසුවෙන්ම ගන්න පුළුවන් සරල දේවල් වලින් හදන පැක් එකක් ගැන. මේක අත් දෙක අවුවට පිච්චිලා කළු වෙලා තියෙන අයට try කරන්න පුළුවන් හෝම් මේඩ් පැක් එකක්. ඉතින් මම කලින් පෙන්නපු විදියට මේ පැක් එක යූස් කරන්න කලින් මගේ අතේ පාට මෙන්න මේ විදියට තමා තිබුණේ. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මේකට මුලින්ම යෝගට්, කස්තුරි කහ, සුදු හඳුන් කුඩු ඕනි වෙනවා. ඒ තුන අරගෙන එකට මේ විදියට මික්ස් කරලා අපේ අතේ ඇප්ලයි කරන්න තමා තියෙන්නේ. ඒ වගේම කියන්න ඕනි මේ පැක් එකෙන් දවසින් සුදු වෙන මැජික් එකක් නෙවෙයි. හැබැයි දිගටම පාවිච්චි කළොත් අවුව නිසා අපේ අත්වල තියෙන ටෑන් ලුක් එක, අඳුරු පෙනුම ටිකක් අඩු වෙලා ග්ලෝ ලුක් එකක් අපිටම බලා ගන්න පුළුවන්. ඇත්තටම මේ පැක් එක මම මගේ මූණටත් යූස් කරනවා. ඔයාලටත් බලා ගන්න පුළුවන් මේ පැක් එක දාලා විනාඩි 15ක් ඉඳලා සේදුවම ග්ලෝ ලුක් එකක් පේනවා. අපේ මූණේ අතේ තියෙන අඳුරු ගතියත් නැති වෙලා යනවා. ඉතින් මේ තියෙන්නේ පැක් එක දාලා විනාඩි 15කට පස්සේ ඔයාලටම පේනවා ඇති මේක ෆිල්ටර්ස් යූස් කරලා නැහැ. මගේ කලින් අතේ තිබුණු අඳුරු ගතිය නැති වෙලා ග්ලෝ ලුක් එකක් ඇවිල්ලා කියලා ඔයාලටම පේනවා ඇති. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට යූස්ෆුල් වෙන්න ඇති කියලා. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.